ඒක මං මොකක් සද්දේ මොකද්ද අයියේ? නෑ නෑ සද්දේ මොකද්ද ඉතින්? ඇයි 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 නෑ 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 මොකද්ද ඔයාලා සද්දෙන් මොකද්ද? නෑ මං දාලා තිබ්බේ මෙතන අයියේ. මං නෑ නෑ මට මොකුත් වෙන්න ඕනේ නෑ. ඇයි? ඇයි ගහගන්නද අයියේ? ගහගන්න මොකද්ද? ගහගන්න මොකද්ද? නෑ ඇයි නෑ ඔයත් ලියන්නේ මෙයත් මොකද්ද ගහගන්නේ? නීතිය නීතිය තමයි මං කරන්නේ. මං නීතිය කරන්නේ. ඕන එකට දානවා වීඩියෝ කරලා. හරි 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 අනිවාර්යෙන් දෙනවා සර්. මං සර් මෙතන නතර කරලා තිබ්බ වාහනේට මෙතන නතර කරලා තිබ්බ වාහනේට මොකද්ද සර් නීතිය? ඇයි මං ලිව්වේ ඉතින් මේ පාත් එක ඔයාට දීලා නෑ නේ අයියේ. ඇයි? මේ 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 මේක අයියේ මං මෙතන නතර මං මෙතන තිබ්බේ ඔයාගේ ලයිසන් එක දෙන්නකෝ. ඔයා යන්නකෝ උසාවියට තර්ක කරන්න. හරි ඉතින් අයියේ. ඔයාගේ ලයිසන් එක නඩුවක් මොකක්වත් දාලා නෑ නේ අයියේ. ලයිසන් එක දෙන්නකෝ. හරි ඉතින් උඹේ වෙන්න පුළුවන් මචං. හරි උඹේ වෙන්න පුළුවන් බං. මචං උචං කතාවක් නෑ. තමුන්ලාට හරි මං මෙතන දාලා තිබ්බ බයිසිකලේ මොකද්ද කේස් එක ඒකට? අපි කියන්නේ මෙතන වාහනේ ගහන්න එපා. ආ අයියේ. එතන ගහන්න ඕනේ නෑනේ. දෙන්නකෝ ලයිසන් නෑ නෑ අයියේ. නෑ නෑ තමුන් වීඩියෝ කරලා දාන්න ඕන එකට. මං බය නෑ ඔයි. හරි හරි සර් දාන අනිවාර්යෙන්ම දානවා. ලයිසන් එක ලයිසන් එක දීලා මොකද්ද වරද්ද සර්? ලයිසන් එක දෙන්න නෑ මෙතන හරි සර් මෙතනට ඇදලා දැම්මේ කවුද මන්ද සර් බයිසිකලේ ඇදලා දැම්මේ? නෑ මම ආවේ නෑ. ආ එහෙනම් ඉතින් මොකද්ද සර් ඇයි ඔහොම කතා කරන්නේ මොකද්ද අවුල මගේ? දෙන්නකෝ මට ලයිසන් එක දෙන්න. හරි දෙන්න මට කියන්න සර්. හරි, මං අවුල බලා ගන්නම්. හරි මං මෙතන නතර කරලා තිබ්බ බයිසිකලේට මොකද්ද සර් අවුල? මගේ නීතිය කරලා දෙන්න දෙන්නකෝ ලයිසන් එක. මොකද්ද ගහන දඩේ කියන්නකෝ සර් දෙන දඩේ කියන්නේ ඉතින් මට දඩේ වැඩක් නෑ මං කියන්න ඕනේ සර් දඩේ. ඔයා ගිහින් නිට්ටම ගන්න. ඇයි එහෙම ඉතින් මිනිස්සුන්ට දඩ කොලක් දෙනවා නම් සර් ඔයා අතන අයිස් පැකට් එකක් කකා ඉඳලා හරිද අර කඩේ ඇතුලේ ඉඳන් හරි වෙන්න පුළුවන් සර්. මං මේ දැන් මේවට නීතිය මොකක්ද සර්? ආ මේවට නීතිය මොකද්ද? දැන් නෝ පාකින් සර් ගහලා තිනවා අර එහෙ. ඒ ඉතින් ඇහුවට මට ආ ඉතින් මං නතර කරන්නේ බයිසිකලේ සර් කාගේවත් රජයෙන් කරලා දෙන ලයිසන් එක දෙනවද නැද්ද කියනකෝ. ඇයි සද්දේ සර්? ඇයි? නෑ සද්දේ බයිද? ආ ගහගන්නද? දාන්නේ සද්ද මමද දාන්නේ? ඇයි ඉතින් ගහගන්න කතා ගෙනියලා ගිහින් දානවා තමයි රාජකාරියට බාධා කෙරුවට. සර් මමත් නීතිය දන්නේ නෑ, අත පස්සේ නෙමෙයි අද ඇඳ ගන්නවා මේක. මට එපා. ඔයාගේ යුනිෆෝම් මට ඇඳ ගන්නවා මේක. ඇයි සර් අත තියන්න එපා සර්. අත තියන්න එපා ඇඳුම් වලට. නීතිය දන්නවනේ. හරිද? ඔයා අත තියන්න එපා ඇඳුම් වලට. ඇඳ ගන්නවා. ඔයාගේ ඇඳුම් මට ඕන නෑ. ඇඳ ගන්නවා. බල්ලෙක් වගේ වැඩ කරන්න එපා. ඔයානේ එහෙම කරන්නේ සර්. මං මොකද්ද කරපු වරද? මේ තවත් බයිසිකල් මෙතන තියෙනවා සර්. නෝ පාකින් තියෙන අර එහෙනේ සර්. හරි තමුසෙට මං දාන්නම්. මං මොකද්ද නීතිය? දාන්න සර්. දාන්න. මගෙත් තියෙනවනේ ෆිගර්ස් තියෙනවා. මේ කාගේවත් රජයකට මචං මේ පාත් එකක් ලියලා දෙන්නේ නෑ මේක රජයනේ. මේ මෙතනට බයිසිකල් ඇදලා දැම්මේ ඔයා සර්. ඒක පිළිගන්න සර්. මං කාගේවත් දේවල් මං මෙහෙට ඇදලා දැම්මේ නෑ. මං බයිසිකල් නතර කරේ මෙතන. හරිද? මං මෙතන නතර කරේ සර්. මම දන්නේ නෑ තමුසේ මම එනකොට මෙතන තියෙන බයිසිකල්. ඉතින් සර් මං ඒකට මොකක් කරන්න සර්? හරි මම ඔයා ගහන්න මං ඇදලා දැම්මේ නෑ නේ සර්. සර්ගේ අතින්ම කියනවනේ සර්. මං බයිසිකල් නතර කරේ සර් මෙතන. වැඩ ඇරලා ගේට් පාස් එකක් දාගෙන එන කොල්ලෙක් සර්. එහෙම කරන්න එපා. දෙන්නකෝ ලයිසන් එක. හරිද? දෙන්න නැත්තම් මං ඒක බලාගන්න. ඒකත් තමුසෙට ටිකාසියක් ආපහු තමුසේ එනවා. මම රාජකාරියට බාධා සර් මං මොකද්ද කරපු බාධාව සර්? රාජකාරියට බාධා කෙරුවට ඒක මං දාන්න. ලයි.